හරි, මේ වීඩියෝ එකෙන් මං ගේන්න බලාපොරොත්තු වෙන්නේ NDB bank එකෙන් මේ අවුරුද්දේ සීසන් එකට දීලා තියෙන ඔෆර්ස් ගැන ඔයගොල්ලන්ට දැනුවත් කරන්න. මම කලින් වීඩියෝ තුනක් ගෙනාවා. පළවෙනි වීඩියෝ එක HSBC bank එක, දෙවෙනි වීඩියෝ එක යුනියන් බැංක් එක, තුන CDB, හතරවෙනි එකට ගේන්නේ NDB bank එකේ මේ අවුරුදු කාල සීමාවේ දීලා තියෙන ඔෆර්ස් මොනවද කියලා ඔයගොල්ලන්ට එක්ස්ප්ලেইন කරන්න. මං ඉක්මනින් මේකේ ඔෆර්ස් ටික ඔයගොල්ලන්ට එක්ස්ප්ලেইන් කරගෙන යන්න. මම දැනට බැංක්ස් තුනක් කම්පෙයාර් කරානේ නේද? ඒ තුනෙන්ම මට කියන්න පුළුවන් වැඩිම ඔෆර්ස් දීලා තියෙන්නේ මේ පාර NDB bank එකෙන්. අපිට ඉස්සරහට ඩිස්කස් කරන්න තියෙන තව බැංකු කිහිපයක්ම සෙලන් බැංක් එක, HNB bank එක, පීපල්ස් බැංක් එක දීලා තියෙනවා. PDF අපිට මේ වෙනකොට හම්බෙලා තියෙනවා. මං ඒ වෙත එක්ස්ප්ලেইන් කරන්න. මේගොල්ලෝ සාමාන්‍යයෙන් වැඩි රේන්ජ් එකකට ගිහිල්ලා තියෙන ඔෆර්ස්, ඒ කියන්නේ ගොඩාක් ෂොප්ස් රීච් කරලා තියෙන ඔෆර්ස් ඔයගොල්ලෝ ලබා දෙන්න. ඒ කියන්නේ මේකේ පෙන්නලා තියෙනවා ස්ටාර්ට්අප් එකේදීම more than 400 plus merchants. මර්චන්ට්ස්ලා 400කට වැඩි ප්‍රමාණයකට 60% දක්වා ඔෆර්ස් දීලා තියෙනවා. නෝමල් රේන්ජ් එකේ සාමාන්‍යයෙන් යන්නේ 25%, 30, 20% වගේ අගයන්ගේ තමා ඔෆර්ස් ක්‍රියේට් වෙලා තියෙන්නේ. මේක ගොඩක් ලොකු PDF එකක්, පිටු 58ක් තියෙන එකක්. ඉතින් මම ඒකෙන් එකට යන්නේ නෑ. මම මේ PDF එක පළවෙනි කමෙන්ට් එකේ දාලා තියෙනවා මේකේ ලින්ක් එක. එතකොට ඔයගොල්ලන්ට ඒ කමෙන්ට් එකට ගිහිල්ලා ඒක ඩවුන්ලෝඩ් කරගෙන මේක රිෆර් කරන්න පුළුවන්. ඉතින් ඇත්තටම ඔයගොල්ලෝ ෂොපින් ප්ලෑන් කරද්දි ඒ අදාළ දවස්වල සමහර විට ක්ලෝතින් ෂොප් එක, සුපර් මාකට් එක කිහිපයකම තියෙනවනේ. දැන් මේ අපේ රටේ තියෙන සිටුේෂන් එකත් එක්ක වඩා හොඳයි ඔයගොල්ලෝ, ඒ කියන්නේ එකම දවසේ සියලු දේ, ඒ කියන්නේ මේක සෙනසුරාදාවක් හෝ ඉරිදාවක් නම් වඩා පහසුයි. ඒ දවසේ, ෂොප් එක, ක්ලෝතින් ෂොප් එකක්, ඊට පස්සේ ඔයගොල්ලෝ සෙලෙක්ට් මොන හරි ගන්න වෙනම ෂොප් එකක් හෝ සුපර් මාකට් එකේ ඔක්කොම එකම දවසක ඇරේන්ජ් කරගන්න පුළුවන්. ඔයගොල්ලන්ට පහසුයි ගොඩක් ඔෆර්ස්. ඔයගොල්ලන්ට ක්‍රෙඩිට් කාඩ් කීපයක් පාවිච්චි කරන්න වඩා පහසුයි. ඒ වගේ සම්බන්ධතා ගොඩනගාගෙන ෂොපින් කරන එකපාර ඔක්කොම ටික කවර් කරලා ආවොත් ඔයගොල්ලන්ට ගොඩක් පහසුවක් වෙයි. මේගොල්ලෝ කැටගරි ගොඩක් එක්ස්ප්ලেইන් කරලා දීලා තියෙනවා. ක්ලෝතින්, ජුවලරි, සුපර් මාකට්, රෙස්ටොරන්ට් චේන් එක. මේක ලොකු PDF එකක් නිසා මම එකෙන් එකට හැම එකම විස්තර කරන්නේ නෑ. වැදගත් ගොඩක් ඔයගොල්ලෝ, කොමන්ලි විසිට් කරන ප්ලේසස් ටික මම එම්ෆසයිස් කරන්න සහ ෆ්‍රීලි ඔයගොල්ලෝ මේ PDF එක පළවෙනි ලින්ක් එකේ තියෙනවා. ඒක ඩවුන්ලෝඩ් කරලා ඔයගොල්ලෝ රිෆර් කරන්න. ක්ලෝතින් බ්‍රෑන්ඩ්ස් ගොඩක් තියෙන House of Fashion 25% සාමාන්‍යයෙන් NDB එක දිගටම 25% දුන්න House of Fashion එකේ ඒක දවස් 4ක් දීලා තියෙනවා. March 14th, 29th, April 5 සහ අප්‍රේල් 6. Spring and summer 25%ක් ගොඩක් අය 20යි දීලා තියෙන්නේ. මේගොල්ලෝ 25ක් දීලා තියෙනවා. මාර්ච් 14 15, අප්‍රේල් 9 සහ 10. ප්‍රියරත්න කියන එක 25%ක් තියෙනවා. කූල් ප්ලැනට් 20%යි, ගිය පාර 25%ක් දුන්නා. මේ ගමන 25%ක් HSBC එකෙන් දීලා තියෙනවා. මේගොල්ලෝ 20යි, රිච් ලුක් එකේ 20%යි. රිච් ලුක් එකේ නම් මාර්තු 16 17, කූල් ප්ලැනට් 20 සහ අප්‍රේල් 12. ASB fashion 25%යි. මම ඉක්මනින් ස්ක්‍රෝල් කරගෙන යන්න, මොකද මේ ගොඩාක් තියෙනවා. ඔයගොල්ලෝ හිමීට බලාගෙන යන්න. CDB එකේ 25%ක් දීලා තියෙන ක්‍රෙඩිට් කාඩ් වලට. මාර්තු 21 සහ අප්‍රේල් 3 කියන දවස්වල CDB කර්ටන්ස් වලිනුත් ඒ දවස් දෙකේම, ඔයගොල්ලන්ට ගන්න පුළුවන් විජය සාරි මන්දිරය 20%ක් දීලා තියෙනවා මාර්තු 21 සහ අප්‍රේල් 3. ප්‍රසාද් ටෙක්ස්ටයිල් ගොඩක් අය මේ ගමන 25 දීලා තියෙනවා. NDB ඇතුළුව, මාර්තු 23, මාර්තු 30 සහ අප්‍රේල් 6 යන දිනයන්හිදී ප්‍රසාද්, මේ ටික මම මෙහෙම ස්ක්‍රෝල් කරගෙන යන්නම්. ස්පා සිලෝන් 30%ක් දීලා තියෙනවා. මාර්තු 27. බෙලෝනා ක්‍රොකඩයිල් 30%ක් දීලා තියෙනවා. සිග්නේචර් ඇන්ඩ් ඉන්ෆිනිටි කාඩ්. අනිත් ක්‍රෙඩිට් කාඩ් වල 25%යි, මාර්තු 28 සහ 29 කියන දවස් දෙක. එතකොට 25%ක් ඔයගොල්ලන්ට ක්‍රොකඩයිල් වලින් ගන්න පුළුවන් මාර්තු 28 29. මේ දෙකම සෙනසුරාදා ඉරිදා මම දන්න තරමින්. 28 29. මීඩියා දීලා තියෙනවා. 25%ක්, මාර්තු 28 29, අප්‍රේල් 9 සහ 10 දිනයන්. සිග්නේචර් one by one මම යන්නම්. මෙතන ඔයගොල්ලෝ බලන්න ශ්‍රී ලංකන් 25% දීලා තියෙනවා. අප්‍රේල් පළවෙනිදා සහ දෙවෙනිදා. අප්‍රේල් මාසෙත් මතක තියාගන්න නිවාඩු කීපයක්ම ඔයගොල්ලන්ට හම්බ වෙන. අප්‍රේල් පළවෙනිදා සහ තුන්වෙනිදා බදාදා සහ සිකුරාදා නිවාඩු දවස්. ඉතින් ඒවත් පොඩ්ඩක් ඔයගොල්ලෝ ප්ලෑන් කරගෙන ෂොපින් වලට තෝරගන්න. ඔඩෙල් එක. Nike, Adidas,. වගේ බ්‍රෑන්ඩ්ස් උත් මේගොල්ලෝ දීලා තියෙනවා. මේක මෙහෙමයි මතක තියාගන්න හොඳට රිෆර් කරන්න. සමහර ඒ කියන්නේ හයි පර්සන්ටේජ් සමහර 30 35 දෙන්නේ ඒගොල්ලෝ ඒගොල්ලන්ගේ සිග්නේචර් සහ ඉන්ෆිනිටි ක්‍රෙඩිට් කාඩ්ස් උත් වර්ග කිහිපයක් තියෙනවා නේද? සාමාන්‍යයෙන් ගෝල්ඩ් කාඩ් දෙක තියෙනවා, ප්ලැටිනම් කාඩ්ස් තියෙනවා. ඊට අමතරව මෙතන සිග්නේචර් සහ ඉන්ෆිනිටි ඒ බැංකු වලින් බැංකු වලට වෙනස් වෙනවා. ඒ කාඩ්ස් වල රේන්ජ් වැඩි, ඔෆර්ස් වැඩිපුර දෙනවා. මොකද ඒගොල්ලෝ ඇනුවල් ෆීස් වැඩි සහ අපේ තියෙන ක්‍රෙඩිට් ලිමිට්ස් වැඩි. සාමාන්‍ය ක්‍රෙඩිට් කාඩ් වල ඊට වඩා අඩු ඔෆර්ස් තමයි යන්නේ. 30ක් දීලා තියෙනවා හැබැයි නෝමල් ක්‍රෙඩිට් කාඩ් එකට. මේ PDF එක ගොඩක් දිගයි. ඒ හින්දා සමා වෙන්න මං ඉක්මනින් මේක ගෙනියන්නම්. සමන්මල් 30ක් දීලා තියෙනවා. ලිබෙරා 25යි. DSI දීලා තියෙනවා. නෝ ලිමිට් 25යි අප්‍රේල් 7 වෙනිදා. මේ තමයි මේන්ලි තියෙන ඒවා. එතන අවුරුදු එතන ගන්න පුළුවන්. ජුවලරි ෂොප්ස් වල දීලා තියෙනවා ගොඩක්. ඔව් මේගොල්ලෝ රේන්ජ් එක ගොඩක් වැඩි ජුවලරි ෂොප්ස් වල අදාළව නම්. සුපර් මාකට් චේන් එකෙත් අර කියපු දේම අපිට දකින්න පුළුවන්. ග්ලෝමාක් එකේ 25 දීලා තියෙන නෝමල් ක්‍රෙඩිට් කාඩ්ස් වල. හැබැයි ඒගොල්ලෝ සිය, ඒ කියන්නේ ඒකේ බලද්දි ඔයගොල්ලෝ ෆෝකස් කරන්න ඕනේ, අවධානය යොමු කරන්න කරුණු කීපයක් තියෙන. එකක් තමයි ටෝටල් බිල් ද නැත්නම් ෆ්‍රෙෂ් අයිටම්ස් ද කියන එක. ටෝටල් බිල් වෙනවා නම් තමයි අපිට ගොඩක් වැදගත්. මොකද එතකොට ඔයගොල්ලෝ ගන්න හැම අයිටම් එකකටම ඒ ඔෆර් එක හම්බ වෙනවා. හැබැයි ටෝටල් බිල් එකෙත් දැන් සුපර් මාකට්ස් වල ඒගොල්ලෝ ප්‍රොෆිට් මාජින්ස් බලලා ගොඩක් වෙලාවට ග්‍රොසරි අයිටම්ස් වල හාල්, ඊට පස්සේ, ග්‍රොසරි අයිටම්ස් බේසිකලි මුලින්ම අපි ඔය හාල් ගන්නවා. ඊට පස්සේ අපි ගන්නවනේ කඩල කව්පි වගේ දේවල්, සීනි වගේ දේවල් වලට අඩු හම්බ වෙන්නේ නෑ, ස්පෙෂලි ග්ලෝමාක් එකේ. ඊට පස්සේ ඔය පිටි පැකට්, කිරි පිටි වලට හම්බ වෙන්නෙත් නෑ. ඒ වුණත් ඒ හැර අනිත් ගන්න හැම එකටම ටෝටල් බිල් සේවින් එක ඔයගොල්ලන්ට හම්බ වෙනවා. හැබැයි ඔය ෆ්‍රෙෂ්, එතන මේ තියෙන ෆ්‍රෙෂ් අයිටම්ස් වගේ තියෙන ෆ්‍රෙෂ් බිල්ස් above 4000 කියන්නේ ෆ්‍රෙෂ් අයිටම්ස්. ඔයගොල්ලෝ ෆ්‍රෙෂ් අයිටම්ස් වල විතරයි ඒක ඉන්ක්ලූඩ් වෙන්නේ. හොඳට ඒ terms and conditions refer කරන්න ඔයගොල්ලෝ do purchase කරද්දි. 25 30% දීලා තියෙන්නේ Infinity credit card එකට. Food City එකේ 25 fresh bill එකයි 10% saving එක total bill එකට දීලා තියෙන Keells වල fresh items. Spa super market එකේ ඒගොල්ලෝ 120 සහ 25 දීලා තියෙනවා. 20 දීලා තියෙන්නේ normal credit cards වලට. ඒක මාර්තු 21 සහ අප්‍රේල් 18 කියන දවස්වල දීලා තියෙන්නේ. ස්පා සුපර් මාකට් එකේ ඉන්ෆිනිටි කාඩ් එකට මාර්තු 20 සහ අප්‍රේල් 10 යන දවස්වල දීලා තියෙනවා. ඊළඟට අපිට යන්න පුළුවන් ඒගොල්ලෝගේ රෙස්ටුරන්ට්ස්. මේක නම් ගොඩක් අය තිබ්බ. මේ හොඳට බලන්න මේ, ප්‍රිවිලේජ් කාඩ්ස් වල තමයි ඒගොල්ලෝ ගොඩක් මේ කාඩ් හෝල්ඩර් ඩයිනින් ෆ්‍රී එක දීලා තියෙන්නේ. ටෝටල් ඩිස්කවුන්ට් එකත් සිග්නේචර් ඇන්ඩ් ඉන්ෆිනිටි කාඩ්ස් වල තමයි දීලා තියෙන්නේ. හොඳට රිෆර් කරන්න. ඊට පස්සේ තමයි ඔයගොල්ලෝ පර්චේස් කරන එක කරන්න ඕනේ. නෝමල් ක්‍රෙඩිට් කාඩ්ස් වල දෙනවා නම් ප්ලැටිනම් කාඩ්ස් දෙනවා, ගෝල්ඩ් කාඩ්ස් තියෙනවා. ඒවට තියෙනවා ක්‍රෙඩිට් කාඩ්ස්. රෙස්ටුරන්ට්ස් රාශියක් තියෙනවා. මම ඉතින් ඉක්මනට අරගෙන යන්නම්. ඊට හරහා. තාමත් මේ PDF එකේ භාගය අපි භාගයකට ආසන්න වෙන ප්‍රමාණයකට ගිහිලා තියෙන්නේ. ස්ක්‍රෝල් කරගෙන යන්න ඔයගොල්ලන් බලන්න. ඉතින් හොටෙල්ස් වල, ෆුල් බෝඩ්, හාෆ් බෝඩ් බේස් දෙලා දෙනවා. ගොඩක් රේන්ජ් එක වැඩි. ඒ කියන්නේ මම දැනට දැකපු PDF වල මේ ඔෆර්ස් තියෙන එකේ වැඩිම පේජස් ගානක් සහ මර්චන්ට්ස්ලා 400කට වැඩි ප්‍රමාණයක් ටච් කරලා තියෙන මේගොල්ලෝ මේ තියෙන මෙඩිකෙයා. සිද්ධාලේප 15ක් ඒගොල්ලෝ ක්ලිනික්ස් වලින්. ඊළඟට හොස්පිටල් ආසිරි වෙන තියෙන ඉන්ස්ටෝල්මන්ට් ප්ලෑන්ස්, 12 months installment plans වලට යන්න පුළුවන්. 0%. හැබැයි ප්‍රොසෙසින් ෆී එකක් ඇඩ් වෙනවා. ඒවා පොඩ්ඩක් ඔයගොල්ලෝ ක්ලියර් කරගන්න බැංක් එකත් එක්ක. ඒ වගේ ඉන්ස්ටෝල්මන්ට් එකට යන කලින් දවස් කීයක් ඇතුළතද ඒක කෝල් ඇන්ඩ් කන්වර්ට් කරන්න ඕනි කියන එක. ඔයගොල්ලන්ට පර්චේස්, ඒ කියන්නේ පේමන්ට් එක කරලා ඊට පස්සේ කෝල් ඇන්ඩ් කන්වර්ට් කරන්න පුළුවන්. Education institute almost all private institute ඔක්කොම including PIM මේගොල්ලෝ ඇචීව් කරලා තියෙනවා ඉන්ස්ටෝල්මන්ට් ප්ලෑන්ස් වල මාස 36. NDB එකේ විශේෂත්වය මාස 36කටම යන්න පුළුවන්. CIPM, NSBM, ANC, ගොඩාක් ප්‍රයිවට් යුනිවර්සිටිස් උත් ඉන්ක්ලූඩ් කරලා තියෙනවා. ICBT එක, CGS, ACA, NIBM, BMS campus, almost all installment වලට යන්න පුළුවන්. ළමයින්ට ඉතින් ගොඩක් වටිනවා ඒක, ඒ චාන්ස් එක පේරන්ට්ස්ලාට. ට්‍රැවලින් ඒජන්සිස් ගොඩක් ටච් කරලා තියෙනවා. ඔටෝමොබයිල් පාර්ට් එක තියෙනවා. ෆයිනලි e-commerce ඔයගොල්ලෝ ඔන්ලයින් පර්චේස් කරනකොට මේ ක්‍රොකඩයිල් වල 30ක් දීලා තියෙනවා. හැබැයි signature and infinity normal credit card වල 25යි. Damro, Abans. මේකේ විශේෂයි මේගොල්ලෝ වෙන අයගේ ගොඩක් වෙලාවට දීලා තියෙන ඉන්ස්ටෝල්මන්ට් ප්ලෑන්ස් වලට යන එක විතර. මේක මේගොල්ලෝ මේ සාමාන්‍යයෙන් 15ක් විතර දම්රෝ එකේ දෙනවනේ. ඒක ඉන්ක්ලූඩ් කරලා තියෙන ඉන්ස්ටෝල් ප්ලෑන් එකට යද්දි දන්කොටුව, දම්රෝ, රොසෙල්, අබන්ස්, ලංකා ටයිල්ස්, ආපිකෝ ෆර්නිචර්, සිංගර්, සිංගර් මෙගා, සොෆ්ට්ලොජික්, මැක්ටයිල් ඔක්කොම වගේ මේගොල්ලොන්ගේ.